අපි දැන් බලමු අපේ database management system එකේ question number 22. Find the details of the above. Student who participate in the single subject in the examination held on 2023 15. ඒ කියන්නේ 2023 15 වෙනිදා වෙන දිනද ස්ටුඩන්ට් ලගේ පාටිසිපන්ට් එක කොහොමද දානවා සිංහල සබ්ජෙක්ට් එකට එක්සැමිනේෂන් එකට. මම මේක අපි දැන් හදමු. ඉස්සෙල්ලාම අපි හේඩ් එක ඔන් කරගමු. මම වීඩියෝ එක වෙලා යන නිසා කෝර එක ලියලා තිබ්බ කලින්ම මම ඒක විස්තර කරන්නම්. හරි. අපි ඉස්සෙල්ලාම සිලෙක්ට් එකක් දාගන්නවා. දැන් ස්ටුඩන්ට් ලගේ මේ ඩීටේල්ස් ටික හොයන්න ඕනේ. ඒතකොට ස්ටුඩන්ට්ගේ ෆස්ට් නේම් එක, ලාස්ට් නේම් එක, ජෙන්ඩර් එක, කන්ටැක්ට් නම්බර් එක ගන්නවා අපි ස්ටුඩන්ට් ටේබල් එකකින්. හරිද? ඊට පස්සේ ඒක අපි ඒකට ඉනර් ජොයින් එකක් දාලා එක්සෑම් මාක් රෙකෝඩ් එකේදී ලකුණු ගන්න එපා. ඒකට ඉනර් ජොයින් එකක් දාලා ඒක සම්බන්ධ කරනවා. ඊට පස්සේ ස්ටුඩන්ට් ලගේ ඉන්ඩෙක්ස් නම්බර් එක ගන්නවා. ඒකත් ස්ටුඩන්ට් ලගේ ඉන්ඩෙක්ස් නම්බර් එකට සමානද කියලා බලනවා. රෙකෝඩ් වල තියෙන ඒවාට සමානද බලනවා. ඊට පස්සේ අපි සබ්ජෙක්ට් එක ගන්නවා. සබ්ජෙක්ට් එක තියෙනවනේ. සබ්ජෙක්ට් ID එක ඉනර් ජොයින් එකක් දාලා සම්බන්ධ කරනවා ඒකටම. ඊට පස්සේ අපි සබ්ජෙක්ට් ටර්ම් එක ගන්නෑ සබ්ජෙක්ට් එක ගන්නවා. සබ්ජෙක්ට් එකේ සබ්ජෙක්ට් නේම් එක සිංහල ලැන්ග්වේජ් and ලිටරේචර් කියන සබ්ජෙක්ට් එකනේ අහන්නේ. ඒකේ එක්සෑම් ඩේට් එක. ඩේට් එක ඇවිල්ලා අහන්නේ 2023 3:15 වෙනිදා. ඒක අපි දාගන්නවා ඇන්ඩ් එකක් දාලා සබ්ජෙක්ට් නේම් එක සහ ඩේට් එක මෙන්න මෙදාට ස්ටුඩන්ට්ලගේ එක්සෑම් එකේ ඩීටේල්ස් ටික තමයි විස්තර ටික තමයි අහන්නේ. අපි මේක එක්සිකියුට් කරලා බලමු අපේ විස්තර එනවද කියලා. හරි. මේක තමයි අපේ පළවෙනි ක්වෙස්චන් එකට උත්තරේ. හරි. අපි දැන් අපේ දෙවෙනි ක්වෙස්චන් එකට බලමු හොම්මම. දෙවෙනි ක්වෙස්චන් එක තමයි සඳුන් විජේරත්න find out the mark of the examination in which the student appearance on 2020 to 3 of 50. The date of examination, the number of administration and the name of the subject. සතුන් විජේරත්නගේ එක්සැමිනේෂන් එකේ මෙන්න මෙදා ඩේට් එකේ ඩීටේල්ස් ටික තමයි අහන්නේ. හරි අපි ඒකත් කෝර එක ලියලා බලමු කොහොමද කරන්නේ කියලා. හ්ම්. හරි. මම කෝර එක ලියලම ගන්නම්. ඔයාලට පේන්නත් එක්කලා. සිලෙක්ට්. අපි ඉස්සෙල්ලාම සිලෙක්ට් එකක් දාගන්නවා. ෆස්ට් නේම් එක. ෆස්ට් නේම්. ලාස්ට් නේම්. කමා. ඊළඟට අපි දාගන්නවා ජෙන්ඩර් එක. ජෙන්ඩර් කමා. ඊළඟට කන්ටැක්ට් නම්බර් එක. කන්ටැක්ට් නම්බර් එක. ඊට පස්සේ from ස්ටුඩන්ට් ටේබල් එකකින් නේ අපි ගන්න ස්ටුඩන්ට් ටේබල් එකකින් අපි ඒක ඉනර් ජොයින් කරගන්නවා INNER inner join ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එක රෙකෝඩ් ටේබල් එකට ඉනර් ජොයින් කරගන්නවා on ඊළඟට අපි ආපහු ස්ටුඩන්ට් ඩොට් ස්ටුඩන්ට්ගේ ඉන්ඩෙක්ස් නම්බර් එක ඉන්ඩෙක්ස් නම්බර් එක equal ද බලනවා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකේ තියෙන ස්ටුඩන්ට් ඉන්ඩෙක්ස් නම්බර් එකට ස්ටුඩන්ට් ඉන්ඩෙක්ස් නම්බර් එකට අපි ඒකත් ඉනර් ජොයින් කරගන්නවා සබ්ජෙක්ට් ටේබල් එකේ සබ්ජෙක්ට් on ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ඩොට් සබ්ජෙක්ට් ටේබල් එකේ සබ්ජෙක්ට් ID එක ගන්න ඕනේ අපි ඒක equal ද බලනවා සබ්ජෙක්ට් ටේබල් එකේ සබ්ජෙක්ට් ID එකට ඒකත් අපි ඉනර් ජොයින් කරගන්නවා inner join ඒකයි ගන්නවා අපි එක්සෑම් මාක් එකනේ එක්සෑම් ටර්ම් එකත් සම්බන්ධ කරගන්නවා ඔන්න එකක් දාලා එක්සෑම් ටර්ම් on ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ්
exam term id කියන එක අපි ගන්නවා. අපි id එක equal ද බලනවා exam term එකේ term id එකට. exam term එකේ term id එකට equal ද බලනවා. where the exam date එක දෙන්න ඕනේනේ. exam date exam date එක දෙනවා exam date එක equal ද බලනවා 2020යි 3යි 15 වෙනිදාට. අපි මේක එක්සිකියුට් කරලා බලමු හරියයිද කියලා. පොඩි error එකක් ආවා. මොකක්ද අපි බලමු error එක කියලා. file name last name is file list. බලමු last name එක එතන මොකද error එක කියලා. මෙතන අපිට මේකක් වැඩියෙන් ඇවිල්ලා තියෙනවා කමාවට එහා පැත්තට දාන්න. හරි. කමා වෙන්න ඕනේ අර ටික අතර මැදට. හරි. දැන් අපි මේක එක්සිකියුට් කරමු. හරි. මේ තියෙන අපේ ඩීටේල්ස් ටික තියෙන ටික ආවා. හරි. අපි තුන්වෙනි සෙක්ෂන් එකත් බලමු කොහොමම. දෙවෙනි එක ඉවරයි. අපි තුන්වෙනි සෙක්ෂන් එක බලමු. Find the name, subject, mark, term of the examination date of the examination of the student who obtained between 14 and 17 marks, subject mathematics L. ඒ කියන්නේ හොයන්නලු subject mark of the examination date of the examination of student who obtained between ලකුණු 40ත් 70ත් අතර mathematics වලට 2020යි 7යි 10 වෙනිදා සබ්ජෙක්ට් එකේ ලකුණු ගත්තේ ළමයි. බලමු මොකක්ද කියන්නේ කියලා. මම වෙලා යන නිසා මම කෝර් එක ලියලම තියාගත්තා. ඔයාලට එක්ස්ප්ලেইন කරන්න මම කෝර් එක. මේක. ඒකෙත් අපි සිලෙක්ට් එකක් දාලා ෆස්ට් නේම් ලාස්ට් නේම් ටික ඔක්කොම ලියා ගන්නවා. දැන් ඕන කෙනා ගන්න බෑ. ඊට පස්සේ ස්ටුඩන්ට් මාක් රෙකෝඩ් එකට ඉනා ජොයින් කරලා ස්ටුඩන්ට්ගේ ඩීටේල්ස් ටිකත් අරගෙන අපි සබ්ජෙක්ට් ටේබල් එකක් ගන්නවා. සබ්ජෙක්ට් එක හොයාගන්නත් ඕනේ මැතමැටික්ස් එකේ. සබ්ජෙක්ට් ටේබල් එකේ සබ්ජෙක්ට් ID එක සබ්ජෙක්ට් ID එකට ඉන ජොයින් කරලා එක්සෑම් ටර්ම් එක ඉන ජොයින් කරගන්න ඕනේ. ඊට පස්සේ එක්සෑම් මාක් රෙකෝඩ් එක රෙකෝඩ් ටේබල් එකේ තියෙන එක්සෑම් ටර්ම් ID එක සමානද බලනවා අපි එක්සෑම් ටර්ම් එකේ තියෙන ටර්ම් ID එක. ඩීටේල්ස් සමාන වුණ නැත්නම් අපිට අපේ ආන්සර් එක එන්නේ නැහනේ. ඒකටත් අපි වෙයා ක්ලෝස් එකක් දාගෙන ලියා ගන්නවා. එක්සෑම් ඩේට් එක දීලා තිබ්බේ අපිට මේකේ 2020යි 7යි 10 වෙනිදාට. මේ එක්සෑම් ඩේට් එක ඉක්වල්ද බලනවා 2020යි 7යි 10ට සහ සබ්ජෙක්ට් නේම් එක ඉක්වල්ද බලනවා. සබ්ජෙක්ට් නේම් එක අපිට හොයන්න තියෙන්නේ මැතමැටික්ස් නේ. සබ්ජෙක්ට් නේම් එකත් ඉක්වල්ද බලනවා මැතමැටික්ස් වලට. සහ තවත් ලකුණු හොයන්න කියලා තියෙන 40 70 අතරනේ. අපි එතනට මේකක් දාගන්නවා between කියලා. between 14 to 17 කියලා දාගන්නවා. අපි මේකත් එක්සිකියුට් කරලා බලමු අපිට ඕන ආන්සර් එක එයිද කියලා. හරි. ඒකත් එක්සිකියුට් කරාම මෙන්න මේ තුන් දෙනා තමයි ලකුණු 40ත් 70ත් අතර ඉන්න ස්ටුඩන්ට්ලා ටිකයි ස්ටුඩන්ට්ගේ ඩීටේල්ස් ටිකයි. ඔය 65යි 45යි 46යි 70යි අතර ඉන්න ස්ටුඩන්ට්ගේ ඩීටේල්ස් ටික. හරි. අපි ලාස්ට් ක්වෙස්චන් එකත් බලමු එහෙමම. හරි. Who is the highest scoring student in the first term out of all the subject? ඒ කියන්නේ highestම ලකුණු අරන් තියෙන ස්ටුඩන්ට් කවුද අහනවා ෆස්ට් ටර්ම් එකේ all subject වලින්. හරි. අපි ඒකත් බලමු කොහොමද කරගන්නේ කියලා. මේකේ අපි මේකත් මම ලියාගත්තා ඔයාලට පහසු වෙන්න. වෙලාව ඉතුරු කරගන්නත් එපා වීඩියෝ එකේ අපි select එකක් දාගෙන ෆස්ට් නේම් එක හොයාගන්නවා ලාස්ට් නේම් එක හොයාගන්න එපා. අපි ස්ටුඩන්ට් කවුද කියලා බලාගන්න. ස්ටුඩන්ට් ටේබල් එකේ තමයි ඒක හොයාගන්නේ. ඉතින් ඒක ඉන ජොයින් කරනවා අපි එක්සෑම් මාක් රෙකෝඩ් එකට. ඒ කියන්නේ අපේ සියලුම ඩීටේල්ස් තියෙන්නේ. අපි ඒකට ඉන ජොයින් කරගන්නවා. ඊට පස්සේ ඒක සම්බන්ධ කරගන්නවා ස්ටුඩන්ට් ටේබල් එකේ ස්ටුඩන්ට්ගේ ඉන්ඩෙක්ස් නම්බර් එක
ඒක ඉක්වල්ද බලා ගන්න ඕනේ අපේ ස්ටුඩන්ට් මාක් රෙකෝඩ් එක්සෑම් මාක් රෙකෝඩ් එකේ තියෙන එකට සමානද බලා ගන්න. ඊට පස්සේ ඒකෙනුත් ආයෙත් ඉන්ඩෙක්ස් නම්බර් එක අරගෙන ඒකේ තියෙන මාක් ලකුණු ප්‍රමාණය අපි ගන්නවා. සබ් කෝර් එකක් ලියන එකෙන් කෝර් එකක් ඇතුළේ කෝර් එකක් ලියනවා තමයි මේ සබ් කෝර් කියන්නේ. ඊට පස්සේ අපි එතනින් දානවා select max වැඩිම ලකුණු ගත්තේ එක්කිනානේ. වැඩිම ලකුණු ගත්තේ max mark from the ස්ටුඩන්ට් මාක් රෙකෝඩ් ටේබල් එකකින් ගන්න අපි. ඒක ඉන ජොයින් කරනවා එක්සෑම් ටර්ම් එක ඕනේනේ. මොකද එක්සෑම් ටර්ම් එක එක්සෑම් ටර්ම් එකට සමානද වෙන්න ඕනේ. එක්සෑම් ටර්ම් එක සමාන වෙන්න ඕනේ ස්කෑම් ටර්ම් ID එක ෆස්ට් ටර්ම් එකට සමාන වෙන්න ඕනේ. එතකොට අපිට අර දීලා තියෙන කෙක්ෂන් එකට ආන්සර් එක ගන්න පුළුවන්. අපි මේක එක්සිකියුට් කරලා බලමු අපේ ආන්සර් එක එනවද කියලා. ඔව්. වැඩිම ලකුණු අරන් තියෙන ෆස්ට් ටර්ම් එකේ සියලුම සබ්ජෙක්ට් වලට අමන්දා මූස්. මෙයා තමයි වැඩිම ලකුණු අරන් තියෙන්නේ. හරි. එහෙනම් අපි database management කෙක්ෂන් සෙට් එකේ 21 කෙක්ෂන් 22 කෙක්ෂන් එක 22 කෙක්ෂන් එකත් ඉවරයි. අපි 23 එකකින් හම්බෙමු. Thank you.